වුණත් අද මාරම ලස්සනයි. අපි වන් ගෝල් ෆේස් යන ගමන් ඉන්නේ. කොළඹ සිටි සෙන්ටර් එකටත් යන්න හිතාගෙන ඉන්නවා. ෆිල්ම් එකකුත් රිලීස් වෙලා තියෙනවා. අපිට වෙලාවක් තිබ්බොත් අපි ඒකත් ගිහිල්ලා බලමු. අද නම් කට්ටිය වැඩි වගේ. වීකෙන්ඩ් එක නිසා වෙන්නේ නැති. අපි උඩම ෆ්ලෝර් එකට ආවා විව් එක බලන්න. ඉස්සර වගේ බීච් සයිඩ් එකේ විව් එක තියෙන පැත්ත බලන්න යන්න බෑ. ඒකේ පොඩි රිපෙයාරින් එකක් නිසා. ඒක නිසා අපි පහළ ෆ්ලෝර් එකට ආවා. Pasarkan bang, ඊළඟට අපි යන්නේ රසවත් තැනකට. යන්තව වෙලාවක් තියෙනවනේ. යන අපි සිටි සෙන්ටර් එකට යන ගමන් ඉන්නේ. ඒ ගමන අපි හීල්ස් එකටත් යන්න අමතක කරේ නැහැ. ඔය තියෙනවා ෆේවරිට් එකනේ. දැන් බොන්න දෙන්න. සිටි සෙන්ටර් එකේ මාරම ලස්සන view
පාර පේනවා. එතනින් ගංගාරාම. ගංගාරාමේ ඉස්සරහා තියෙන එක නේද ඒක? අපි සිටි සෙන්ටර් එකේ ෆුඩ් කෝට් එකට ආවා. මෙතන මාරම කෑම කඩවල් ගොඩක් තියෙන්නේ. අපි ගිහලා බලමු මොනවද තියෙන්නේ කියලා. You're fleeing the scene. So comes idiot kid decided to try to play. ෆිල්ම් එකත් බලලා දැන් ගෙදර යනවා. අද ටිකක් රෑ වුණා. ට්‍රැෆික් එක නම් අද ටිකක් අඩුයි. ඔන්න අපි යක්කල්දි නැවතුව අයිස්ක්‍රීම් එකකුත් කාලා බැලලා වෙලාවත් 8:37යි. දැන් තමයි අපි ගෙදර යන්නේ. අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න.